මම 7 වෙනකොට දොර වහනවා බයට. ඔබ මේ දකින්නේ එදා ගම ලස්සන කරන්න ගිය දිය පාර මේ නාය යාම නිසා ගමේ තියෙන ගෙවල් හරහා වතුර බසින ආකාරය. මෙම නාය යාමෙන් ජීවිත 22ක් පමණ බිලිගත්. මේ වැලි වලින් වසා තියෙන්නේත් තවත් එක් මල් සිරුරක්. රෑට ඉන්න බෑ. මිනිස්සු විලාප දෙන සද්ද ඇහෙනවා කියලා. ආය අර උඩහා ඉඳලා මට සද්ද එනවා, මේ ළඟ නෙමෙයි පිරිමින් කෙඳිරියක්. ආ ගාන සද්ද එනවා උඩහා ඉඳලා. ඒ දන්නේ මට දැනෙනවා සද්ද. මම 7 වෙනකොට දොර වහනවා බයට. අර ටීවී එකක්වත් බලන්නේ නෑ. ටිකක් වෙලා 7:15 විතර වෙනකන් ඉන්න මෙයා නිදියන් දැන් ඉඳලා මමත් දොර වහලා නිදියන බයට. වැඩ කරලා ඇවිල්ලා ඒකේ නිදිය ගන්න. එදා හරියට වේලස්සනින් ඇවිල්ලා අම්මට කිව්වලු මේ 4ට ඇවිල්ලා නැත්නම් 7:15ට එන්නේ. අම්මා මම දැන් ගියාට පස්සේ ආයේ එන්නේ නෑ නිදියන්න යන්නේ කියලා ගියාලු. ගිහිල්ලා විනාඩි 10ක් ගියේ නෑ පුතේ. ඒ ගිහිල්ලා විනාඩි 10ක් ගෙන දඩෝන් ගාලා සද්දයල මේගොල්ලෝ කෑ ගැහුවා.